දැන් මේ වීඩියෝ එක දැක්කා හරිද? අඩෝ කොල්ලෙක් උඹලා දැක්කද දැන් වීඩියෝ එකක් තියෙනවා හරිද? කොල්ලෙක් ඉන්නවා මචං, කොල්ල දැන් ඒ කෙල්ලට ප්‍රොපෝස් කරනවා බං හරිද? දැන් ප්‍රොපෝස් කරන්න මචං කොල්ලා මචං විසල් එකක් තියෙනවා. විසල් එක දැන් කොල්ලා මචං ඩ්‍රයිව් කරගෙන යනවා. ඊට පස්සේ මචං දැන් කොල්ලගේ ප්ලෑන් එක හරිද? ඊට පස්සේ මචං කොල්ලෝ සෙට් එකක් ට්‍රැකර් වලින් හොනට් වලින් ඇවිල්ලා මචං කොල්ලව දැන් පාරේ වට කරනවා. මේ ලංකාවේ හරිද? වීඩියෝ එක ඔබලා දැකලා ඇති හරිද? ඇවිල්ලා මචං වට කරනවා. දැන් පාළු පාරක නවත්තලා බයික් ටිකක් ඉස්සරහින් යනවා. දැන් මචං මේ වාහනේ මේව කරලා නවත්තලා මචං අර බයික් කාරු සෙට් එක ඇවිල්ලා දැන් මචං කොල්ලව ගන්නවා එළියට හරිද? කොල්ලව එළියට අරන් කොලර් එකෙන් අල්ලගෙන මචං දැන් දැන් කෙල්ලත් වාහනේ ඇතුලේ හරිද? තියලා මචං දැන් මේ මොනවද වාහනේ බොනට් එක උඩ තියලා උගේ බෙල්ල තද කරලා දැන් මචං අර කෙල්ලව සර්ප්‍රයිස් කරන්න දැන් හදන්නේ හරිද? කෙල්ල යකෝ මේ කෙල්ල මචං අඩුම තරමේ වාහනෙන් බැහැලවත් ඉන්නේ නෑ මචං හරිද? අර ඌ ඉතින් පිප්පියා වගේ ඊට පස්සේ මල් පොකුරක් අරගෙන ගිහලා ප්‍රොපෝස් කරා. යකෝ ඔහොම ඒ මොකද යකෝ බඳින්නේ? යකෝ මරාගෙන මැරෙන්න ඕනේ කෙල්ලෙක් වුණාම කවුද යකෝ තමන්ගේ මනුස්සයාට එහෙම ගහන්න එනකොට අඩුම තරමේ මී කියන්නේ නෑ. ඊට පස්සේ අනේ පුදුම වෙලාවට ප්‍රොපෝස් කරා. ඕක බඳින්න එපා සුදන්ත. ඒක කොල්ලා මම දන්නේ නෑ. ඕක වැඩක් නෑ. යකෝ මරාගෙන මැරෙන්න හරි කෙල්ල ඉන්න ඕනේනේ බං. ඒ කෙල්ල ඇතුළට වෙලා ඉන්න.